ඔන්න අද මම ඔයාලට හරිම ලේසියෙන් ඉක්මනට හදාගන්න පුළුවන් ස්නැක් එකක් ගෙනාවා. ඉතින් සමහර වෙලාවට අපිට ක්‍රිස්පීට මොනවා හරි කන්න හිතෙන වෙලාවල් තියෙනවනේ. ඉතින් ඒ වගේ වෙලාවට ඉක්මනට හදාගන්න පුළුවන්. අපි බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. ඉස්සෙල්ලාම මම ලිපේ තියන්න පුළුවන් භාජනයක් අරගෙන ඒකට වතුර කෝප්ප 3 කාලක් දාගන්නවා. ඊළඟට මම ඒකට සීනි මේස හැන්දක් සහ ලුණු බිංදුවක් දාගන්නවා. ඊළඟට මම දාගන්නේ බටර්. මම මෙතන බටර් ග්‍රෑම් 45ක් අරන් තියෙනවා. මේ සැහැඳි වලින් ගත්තොත් මේ සැහැඳි 3ක් විතර. ඊළඟට මම ලිප ඔන් කරලා මේක දිය කර ගන්නවා. මම අඩුවම ගින්දරේ මේක ටිකක් හැදිගා ගන්නවා. ඊළඟට මිශ්‍රණය මේ විදිහට බුබුලු දානකොට මම මේකට එකතු කර ගන්නවා පාන් පිටි. පාන් පිටි මම මෙතන අරන් තියෙනවා ග්‍රෑම් 125ක්. කෝප්ප වලින් ගත්තොත් කෝප්ප 1ක්. මේ විදිහට කලවම් කරද්දි ටික වෙලාවක් යනකොට මේක එක ගුලියක් විදිහට එකට එකතු වෙනවා. ඒ වෙලාවෙදී මේක ලිපෙන් බා ගන්න. ඊළඟට මම මේක වෙන භාජනයකට දා ගන්නවා. දැන් මම මේකට බිත්තර දෙකක් එකතු කර ගන්නවා. ඒකත් මම හොඳට මික්ස් කර ගන්නවා. ඊට පස්සේ මම මේ මිශ්‍රණය පයිපින් බෑග් එකකට දා ගන්නවා. මේකට ඔයාලට පයිපින් බෑග් එකක්ම අවශ්‍ය වෙන්නේ නැහැ. අතින් උනත් ඔයාලට කැමති හැඩවලට හදා ගන්න පුළුවන්. මම මේ හදාගන්න චූරෝස් ටික පයිප් කරගන්නේ තෙල් කොලයක් උඩට. මොකද ගැඹුරු තෙලේ බදිනකොට ඒක ගොඩක් ලේසි වෙනවා. ඊළඟට මම භාජනයක් අරගෙන ඒකට තෙල් ටිකක් වැඩිපුර දාලා ලිපේ තියා ගන්නවා. තෙල් ටික හොඳට රත් වුණාම මම හදාගත්ත චූරෝස් ටික මේකෙන් තියා ගන්නවා. ලිප අඩුවම ගෙන්දරේ තියාගන්න. මේ විදිහට යට තියෙන තෙල් කොලේ අයින් කරගන්න. මෙන්න මේ ගානට ගෝල්ඩන් කලර් එක ආවහම ලිපෙන් බා ගන්න. මේ තියෙන මම හදාගත්ත චූරෝස් ටික දැන් මම මේකත් එක්ක කන්න චොක්ලට් සෝස් එක හදා ගන්නවා. මේ චොක්ලට් සෝස් එක අත්‍යවශ්‍යම නැහැ. ඔයාලට මේක නිකන් වුණත් කන්න පුළුවන්. ඒ තරම්ම රසයි. ඉස්සෙල්ලාම මම ලිපේට යන්න පුළුවන් භාජනයක් අරගෙන ඒකට ෆ්‍රෙෂ් මිල්ක් කෝප්ප භාගයක් සහ ඩාර්ක් චොකලට් ග්‍රෑම් 55ක් දාගන්නවා. ඔයාලට මේකට ඩාර්ක් චොකලට්ම ගන්න අවශ්‍ය නැහැ. ගෙදර තියෙන ඕනම චොකලට් වර්ගයක් පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට මම මේක ලිපේ තියලා අඩුම ගින්දරේ ටිකක් තියාගන්නවා. ඊළඟට මම ඒකට සීනි ග්‍රෑම් 25ක් දාගන්නවා. ඊළඟට මම වෙනම වතුර තේ හැන්දකට කෝන් ෆ්ලවර් තේ හැන්දක් දාගන්නවා. දැන් මම ඒක මේ චොක්ලට් මිශ්‍රණයට දාගන්නවා. මේක හැදිගාමින් ඉන්නකොට ටිකක් වෙලා යනකොට මිශ්‍රණය ඝන වෙනවා. ඒ වෙලාවේදී මේක ලිපෙන් බා ගන්න. මේ තියෙන චොක්ලට් සෝස් එක. ඔයාලට ගෙදර චොක්ලට් තියෙනවා නම් මේක හදාගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට නිකන් වුණත් මේක රස විඳින්න පුළුවන්. ඉතින් මේ වගේම ලේසි රෙසිපි එකක් අරන් ආයෙත් එන්නම්. මගේ වීඩියෝ නරඹුවට ගොඩාක් ස්තුතියි.